අපි හදන්න යන්නේ chili crab එකක්. මේක South Asian dish එකක්. පොල් කිරි, crabs, ඉඟුරු සුදු ලුණු අපි හැමදාම පාවිච්චි කරන මේ ingredients පාවිච්චි කරලා තමයි හදන්නේ. මේකත් හරි ඉක්මන් වැඩි වෙලා යන dish එකක් නෙමෙයි. ඒ නිසා මේ බලමු කොහොමද හදන්නේ කියලා. කකුලුව crabs මං අරගෙන මේ සුද්ධ කරලා තියෙන්නේ. ඉඟුරු සුදු ලුණු tomato sauce chili paste මේක bottle chili paste ගෙදර හදාගන්න ඕන නම් පුළුවන් නම් කමන්නේ නැහැ. එහෙම නැති වුණත් බෝතලෙන් ගමන්නේ. පොල් කිරි තෙල් මාළු මිරිස් සේර දෙහි කොළ ලුණු බිත්තරයක් අවශ්‍ය ප්‍රමාණයට සීනි ස්වල්පයක්. මේවා තමයි අපිට අවශ්‍ය වෙන දේවල් chili crab එක හදන්න. දැන් අපි බලමු හදන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලම අපි ලොකු පෑන් එකක් රත් කරගමු. ඒකට තෙල් දාගන්න. තෙල් හැඳි 5-6ක් විතර දාගන්න. මේකට අපේ crabs ටික දාලා දැද ගන්න ඕන. ගොඩක් වෙලා කැම්බෙන්න අවශ්‍ය නැහැ. ඒ හින්දා ගින්දර වැඩියෙන් දාලා ඉක්මනට බැදගමු. ඒ අතරදී අපි අනිත් අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් ටික කපා ගමු. ලුණු. මේවා ගොඩක් හීනෙට කපන්න එපා. ලුණු එහෙම ටිකක් ලොකු කෑලි කපලා ගමු. මම මේ අරන් තියෙන ක්‍රෑබ්ස් ප්‍රමාණයට මම ලුණු ගෙඩි 2ක් විතර ගන්නවා. මාළු මිරිස් කරල් 3ක් විතර ගන්න. ඒකත් ලොකුවට කපා ගන්න. ගොඩක් හීනියට කපන්න එපා. මේ අතරදී අපි මේක පෙරලමු. අපිට සේර ගස් 4-5ක් විතර ඕනේ. මම 4 සේර ගස් වලින් ගන්න හින්දා මම 4ක් විතර ගන්නවා. සේර වලත් අපි පාවිච්චි කරන්න ඕන යට ගොරෝසු හරිය විතරයි. උඩ කොළ පාවිච්චි කරන්නේ නැහැ සාමාන්‍යයෙන්. මේක පොඩ්ඩක් සලා ගන්න. එතකොට මේ ෆ්ලේවර් එක චුට්ටක් වැඩියෙන් එනවා. ලොකුවට ඒකත් කපා ගන්න. මම මේ කොළ ගන්න නැහැ. ගොරෝසු හරිය විතරයි ගන්නෙ. මේ ක්‍රෑබ්ස් ටික දැන් බැදිලා ඇති. අපි ඒ ටික අයින් කරගමු. සාමාන්‍යයෙන් ඉස්සෝ දැල්ලෝ කකුලෝ වගේ දේවල් ඉක්මනට තැම්බෙනවා. ඒක ඒ හින්දා වැඩි වෙලා මේ ලිපේ තියාගෙන තඹ ඉන්න අවශ්‍ය නැහැ. දැන් මේ තෙල් එක අයින් කරන්න එපා. මේ තෙලටම මේක ගින්දර පොඩ්ඩක් අඩු කරන්න. සැර වැඩි නැත්තම් මේ තෙල් එකටම ඉඟුරු සුදු ලුණු දාගන්න. ඉඟුරු සුදු ලුණු ටික පොඩ්ඩක් බැදීගෙන එනකොට අපි කපාගත්ත සේර ටික දාගන්නවා. ගින්දර චුට්ටක් වැඩි කරන්න දැන්. මේකට chili paste ටික දාගන්නවා දැන්. chili paste මම මේ ගත්ත කකුලුව ප්‍රමාණයට chili paste හැදි 4ක් විතර. ඔයගොල්ලන්ට ඊට වැඩිය සැරට කැමති නම් තව දාගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න අපි මාළු මිරිසුත් දානවා.
tomato sauce ටිකක් මේක සමා කරගන්න. මේකට දැන් අපි හදාගෙන තියෙන උකු පොල් කිරි, මිටි කිරි. පැකට් එකේ තියෙන මිටි කිරි උනත් ප්‍රශ්නේ මේ කිරි උනත් කමක් නැහැ. එහෙම නැත්නම් පොල් ගෙඩියක් ගාලා මිටි කිරි හදා ගන්න පුළුවන්. මම අද අරන් තියෙන්නේ පවුඩර් පොල් කිරි. කෝප්පයක් එකමාරක් විතර දාගන්න. මේකට ලුණු ටිකක් දාගන්න. මේක චුට්ටක් වෙලා මද ගින්නේ තියන්න. අපේ සෝස් එක රත් වෙන ගමන් අපි බිත්තරයක් ගමු. බිත්තරේ පොඩ්ඩක් බීට් කරගන්න. මේක දාන්නේ ඇත්තට මේ සෝස් එක චුට්ටක් උකු වෙන්න. බින්දර චුට්ටක් වැඩි කරලා ඉක්මනට මේක මේ හැඳි ගා ගන්න නැත්නම් අර කර්ඩල් වෙනවා, කැටි ගැහෙනවා. මෙතනදී අපි දෙහි කොළ දෙක තුනක් උත් කඩලා දා ගන්නවා. දෙහි දොඩම් මොන හරි පැංගිරි කොළ ප්‍රශ්නයක් නැහැ. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ සෝස් එක උක්කු වෙලා තියෙන්නේ. මට හිතෙනවා chili paste චුට්ටක් මදි වගේ කියලා. කලර් එක මදි. ඒ හින්දා මම තව පොඩ්ඩක් දාගන්නවා. මේකට අපි දැන් මේ අපේ ක්‍රෑබ්ස් ටික දාගන්නවා බැලලා. කකුලෝ ටික හොඳට මේ සෝස් එකේ කෝට් කරන්න. කළා අපි අරගත්ත සීනි චුට්ටක් දාගන්න. සීනි ටික දිය වෙනකම් මේක පොඩ්ඩක් වෙලා තියලා හීට් කරගන්න. අර කිව්වා වගේ මේ ඉස්සෝ කකුලුවෝ දැල්ලෝ ඒ වගේ දේවල් වලට වැඩි වෙලා යන්නේ නැහැ තැම්බෙන්න. අන්ත එක ඒවා තැම්බි තියෙනකොට ඒකේ ෆ්ලේවර් එක අඩු වෙනවා. ඒ හින්දා ඉක්මනට උයලා ඉක්මනට ඩිපෙන් බාන්න බලන්න. දැන් අපි ගත්ත ලුණුයි මාළු මිරිස් ටිකයි දාගන්නවා. මිනිත්තු 5ක් විතර මේක ලිපේ තියන්න. තව ඊට පස්සේ අපි බාලා සර්ව් කරමු. දැන් අපේ chili crab එක හැදිලා ඉවරයි. අපි මේක සර්ව් කරගමු. අපි මේක පොඩ්ඩක් ගානිෂ් කරගමු. තක්කාලි කෑල්ලක් දාලා, තක්කාලි රෝස් එකක් දාලා. මේ කියන්නේ අපේ chili crab එක.